ඔයගලන් බලනවා ඉතින් මොකද මම මේ ෆෝන් එකක් අතේ තියාගෙන කරන්නේ කියලා. මම මේ පොඩි දෙයක් කරන්නයි සූදානම් වෙන්නේ. මං හිතුවා ඔයගොල්ලොත් එක්කම මේ වැඩේ කරන්න ඕනේ කියලා. දැන් මම ඊයේ මාකට් ප්ලේස් එකේ බලනකොට අයෝනියම් සකියුලන්ට් එකක් විකුණන්න තියෙනවා කියලා දාලා තිබුණා. ඊට පස්සේ මම ඒ සෙලව කන්ටැක්ට් කරාම එයා කිව්වා එයා ගාව මේ විදිහට ප්ලාන්ට් කලෙක්ෂන් එකක් තියෙනවා. වර්ග 200ක් තියෙනවා කියලා සකියුලන්ට්. ඉතින් ඒවෙන් බලලා කැමතිව මට තෝරලා එවන්න කියලා. ඇත්තට මෙතන පින්තූරු 74ක් තියෙනවා. අපි බලමු දැන් මේවෙන් මට මිලදී ගන්න මගේ ළඟ නැති මම ආස කරන සකියුලන්ට් තියනවාද කියලා. එහෙමනම් ඉතින් ඒවෙන් අපි ප්ලාන්ට් සිලෙක්ට් කරලා එයාට ඕඩර් එක දාමු. එහෙනම් ඉන්න බලන්නකෝ. දැන් මේ තියෙනවා මෙතන තියෙන්නේ සීඩම් එකක්. මේක මං හිතන්නේ මගේ ළඟ තියෙනවා. ඊට පස්සේ අර ජෙලි බීන් කියලාත් කියනවා මේ සීඩම් වලට. මේ රෙඩ් කලර් එකක්. මේක ග්‍රීන් කලර්. ඊට පස්සේ ඒකෙම වෙනස් පාටක්. දැන් දැක්කනේ මේක රතු පාට. මේක පොඩ්ඩක් කහ පාටට වගේ. ඊට පස්සේ මේ තියෙන තනිකරම කොළ පාට සීඩම් එක. බලන්නකෝ මේ කලර්ස් එක එක විදිහට වෙනස් වෙන හැටි. ඊට පස්සේ මේ සීඩම් එකක් ඒක අවైలබල් නෑ කියලා තියෙනවා. ඔව් මේකට කියන නම මට මතක නෑ. මේක නම් දාලා තියෙන. නමුත් මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම නම්බරයකුත් දීලා තියෙනවා හැම ප්ලාන්ට් එකකටම. මේක මගේ ළඟ තියෙනවා. මේ සීඩම් එකක් මේ අර බුරිටෝ මේක දිගට ගොඩක්ම වැවෙනවා. හරි ලස්සනයි. පහලට කඩන් හැලෙන හරි ලස්සන හොඳට ලොකුවට පෝච්චිය පිරෙන්න හැදිලා. මේකත් සීඩම් එකක් හැබැයි හොයාගන්න බෑ. ඩොන්කි ටේල්. මේකත් ඒ වගේ මේ චූටි අතරම සක්කියුලන්ට්ස් වල පුංචි පැල තියෙනකොට මේ අපිට හිතා ගන්න බෑ මොකද්ද වර්ගය කියලා. ඔක්කොම එක වගේ ගොඩක් වෙලාවට. හැබැයි මේකත් ඒ වගේම ලස්සනට ලොකුවට හැදිලා මේ පෝච්චි පිරෙන්න හැදිලා හොඳට අර කඩාගෙන හැලෙන විදිහට කියන්නේ වැල් වගේ ලස්සනට පහලට එල්ලෙනවා. ඉතින් අපිට අර එල්ලෙන පෝච්චි එකේම ලස්සනට දාන්න පුළුවන්. ඒ නම් මෙච්චර පැහැදිලිත් නෑ. සාගුලන් දන්නවනේ අර ගොඩක් වෙලාට මේ ගස්වල නම් අර බීත විද්‍යාත්මක නම් එහෙම ඉතින් හරි අමාරුයි ඒවා අපිට ප්‍රොනවුන්ස් කරන්න සමහරට මම මේ කියන විදිය වැරදිත් වෙන්නත් ඇති. ක්‍රැෂූලා එකක් තියෙනවා. ඊට පස්සේ මේ මොකද්ද හොයාගන්න අමාරුයි. මේක මගේ තියෙනවා. සෙට් ඔලිව කියන එක. මේක මගේ ළඟ තියෙනවා. මේ දවස්වල හරි ලස්සනට මල් පිපිලක් තියෙනවා ඒකේ. කාපාට ලස්සන මලක්. මේ අයෝනියම් එකක්. ඇත්තටම මම අයෝනියම් මේ දවස්වල මට පොඩි කැමැත්තක් ඇති වෙලා තියෙනවා අයෝනියම් හදන්න ඕනේ කියලා. මගේ වර්ග කීපයක් තියෙනවා. මේවා අපහු රීපෝට් කරන්න කාලෙත් හරි සමහර ඒවා නම් ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් මම ඇත්තටම අයෝනියම් තමයි ඊයේ සර්ච් කර හිටියේ. එතකොට තමයි මට ඒ ලස්සන අයෝනියම් එක හම්බුනේ. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මේක මේ ලිස්ට් එකේ තියෙනවා. මේකත් මගේ ළඟ තියෙනවා. මේකත් මගේ ළඟ තියෙනවා. මේක හරි ලස්සනයි. මේක ලස්සන මලකුත් එනවා. මේ තියෙන්නේ බෙයා පෝස්. ඒ කියන්නේ අර බෙයා කෙනෙක්ගේ පෝස් වගේ කකුල් වගේ කකුලේ අර නියපොතු ඇඟිලි තියෙන විදිහට තමයි මේ පිහිටලා තියෙන්නේ. මේකත් තියෙනවා මගේ ළඟ. එතකොට මේ ක්‍රැෂූලා මගේ ළඟ තියෙනවා. ඊට පස්සේ මේක මැකිනෝ. ඒක මට ෂුවර් නෑ. හැබැයි මේ වගේ එකක් මගේ ළඟ තියෙනවා. මම අර කිව්වේ මේකත් අයෝනියම් එකක්ලු. හැබැයි මේ අයෝනියම් කියන්නේ ගොඩක් ලොකුවට හැදෙන ගහක්. ඉතින් මේ වගේ චූටි පොඩි කෑල්ලක් තිබ්බහම හොයාගන්න අමාරුයි. මොකද මේ ඒක ලොකුවට හැදුනහම ගහ ස්වරූපේ වෙනස් වෙනවා. මේකත් තියෙනවා සීඩම්. මේක ග්‍රැප්ටෝ පෙටලම්. ග්‍රැප්ටෝ පෙටලම්. ඒක නම් ලස්සනයි. ඒක මගේ කෝටිලේඩන් පෙන්ඩන්ට්ස්. no idea. මේක ලස්සන එකක්. හැබැයි not available. මේකේ වෙරිගේෂන් එකක් තියෙනවා. කොළ පාට කොළේ සුදු පාට වෙරිගේෂන් එකක් තියෙනවා. ඇත්තටම ලස්සනයි ඒක. ඊට පස්සේ මේක සෙඩවේරියා රොලි. මේ පේනවනේ මේ තාම චූටි පැලයක්. මේ ඇත්තට මේ මං හිතන්නේ මේ අර මේ කොළයක් තියලා සකියුලන්ට් එහෙම පැල කරගන්න පුළුවන් නේ.
එහෙම කොලයක් තියලා පොඩි පැලයක් ගත් එකක්. පොඩි ගිහින් බලමු. මේක ලස්සනයි. ඉච්චිවීරියා ලව්ලි රෝස්. මේක රෝස මලක් වගේ. මේ ප්‍රමාණය නම් හරිම චූටි එකක් වෙන්න ඕනේ. මං හිතුවා මේක ගන්නම් කියලා. ඒක B09. මේ අයෝනියම් එක තමයි මම දැක්කේ මාකට් ප්ලේස් එකේ දාලා තියෙනවා. මේකේ හරි ලස්සනයි. නිකන් ලා කොළ පාට වගේ පාටක් තියෙන්නේ. ඒ අතරේ නිකන් බ්‍රවුන් කලර් ඉරි තියෙනවා. ඒ වගේම මේ කොලේ එජ් එකත් මේ විදිහට ලස්සනට තියෙනවා බ්‍රවුන් කලර් වලින්. මම හිතන්නේ මේක ලොකුට හැදුනම හරිම ලස්සන ගහක් වෙන්න ඇති. ඊට පස්සේ මේක වැම්පයර් රෙඩ් බෝල් ඉචිවේරියා. මම ඒකටත් ආසයි. හරි මම ඒකත් ගන්නවා. මේක මං හිතන්නේ මගේ ළඟ තියෙනවා. ඒක තමයි මේකට හරි ආසයි තුන දකිද්දී හරිම ලස්සනයි ඉක්චිවේරියා සගීටා කියලා. ඒක තමයි මම ගොඩක්ම ආසුනේ. ඒ වගේම තමයි මට ඊළඟ එකත් පේන්නේ. හැබැයි සකියුලන්ට්ස් වල ඒක තමයි තියෙන වෙනස. ඇත්තටම ගොඩක් අර එක ළඟින් යන වෙනස්කම් තමයි තියෙන්නේ. හැබැයි මේකේ කොලේ මේ කොලේට වඩා පොඩි වෙනසක් තියෙන ගතියක් තියෙනවා. හැබැයි ඉතින් ලොකුවට මේක අර පැතිරිලා හොඳට පෝච්චියක් අපි හදලා ඒ පෝච්චිය පුරාම හොඳින් හැදුනට පස්සේ තමයි අපිට ඇත්තටම මේ වර්ග දෙකේ වෙනස දකින්න හම්බ වෙන්නේ. ඉතින් කියුපිඩ් එක මම ගත්තා. ඒක දැන් ලස්සනට හොඳට පඳුරු දාලා හැදිලා තිනවා. අතර මාසයකට අඩු කාලයක් ගත උනේ. ලස්සනට හොඳට හැදිලා තියෙනවා. රීපෝට් කරාට පස්සේ මේ මොකද්ද? ඉන්ඩිකා. ඒකත් ලස්සනයිනේ. කොහොමද මම මේක ගන්නම් කියලා හිටියා. ඉකිවේරියා එමරල්ඩ් රිපල් කියන එක. ඇත්තට මම සකිලන්ට් එකතු කරනකොට ඒ වගේ නම් එක නෙමෙයි එකතු කරලා තියෙන්නේ. ඒ නිසා පොඩි ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ඉතින් ඔයාලට ප්ලාන්ට් එකතුවක් තියෙනවා නම් මොනවා හරි අනිවාර්යයෙන්ම ඒ වගේ ඔෆිෂියල් නමත් එක්කම එකතු කරගන්න. එතකොට කලෙක්ෂන් එකක් විදිහට අපි ඒක පවත්වාගෙන යනකොට අපිට හරිම හෙල්ප්ෆුල්. අපි ළඟ ඒ වෙරයිටි එක තියෙනවද නැද්ද කියලා දැනගන්න පුළුවන්. මේකත් අයෝනියම් එකක්ලු. හැබැයි අපිට අර මුල් කාලේදී මං කිව්වාගේ හරි අමාරුයි මේ සකිලන් එකකට එකක් වර්ග හොයා අඳුර ගන්න. මේක string of pearls. මේකත් තියෙනවා. මේක එතකොට string of hearts. ඒකත් දැන් පොඩි පැලයක් තියෙනවා බෝ කරගෙන. මේක සීඩම් එකක්. ඉතින් ඉවරයි. දැන් මම සූදානම් වෙන්නේ මේ තෝරාගත්ත ලිස්ට් එක ඒ සෙලර්ට කියලා. ඊට පස්සේ එයා මට මේක පෝස්ට් එකේ තමයි එවන්නේ. මොකද මං ඉන්න ප්‍රදේශයට වඩා ටිකක් දුරින් තමයි මේ සෙලර් ඉන්නේ. ඉතින් ඒ නිසා මං එයාට මේ මට අවශ්‍ය ටික දැනුම් දුන්නාම එයා මට පෝස්ට් කරලා එවන්නම් කියලා කිව්වා. ඉතින් මේ වගේ පැල පෝස්ට් කරලා එවනකොට අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට අපිට පසුත් එක්ක එවන්න ලැබෙන්නේ නැහැ. බෙයා රූට්ස් ඒ කියන්නේ පස් නැතුව තමයි අපිට මේ පැල හරි එහෙම නැත්නම් කටින්ග්ස් හරි එවන්නේ. ඉතින් සකිලන්ට් වගේ එකක් ඒ වගේ දවස් 2-3ක් උනත් ගත වුණාට කමක් නැහැ. මේ වගේ එහෙම ලේසියෙන් මැරෙන්නේ නැහැ. ඒ නිසා අපිට ඒක හොඳින් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ ටික සෙලර්ට යවන්නම්. ඊට පස්සේ අපි බලමු මේක අපිට ලැබෙනකොට හරියටම මම ඕඩර් කරපු දේවල් ටික ඒ විදිහටම මට ලැබිලා තියෙනවද කියලා. Several days later. මම එදා ඕඩර් කරපු සකිලන්ට් ප්ලාන්ට්ස් ටික දැන් තමයි ලැබුණේ. ඉතින් දැන් ඕඩර් කරපු දවසේ දැන් අද දවස් 5ක් ගත වුණා මේක එන්න. අපි බලමු මේ දවස් 5 ඇතුළත අපි මේ ඕඩර් කරපු පැලවලට මොකද වෙලා තියෙන්නේ, මේගොල්ලන් හොඳින් ඉන්නවද කියලා. ඉතින් මම යන්නේ දැන් මේක ඕපන් කරන්න. මේ වගේ ටිෂු ටිකක් උඩට දාලා තියෙනවා. අපි බලමු. දැන් මේ විදිහට චූටි පැල තමයි
සාමාන්‍යයෙන් එවන්නේ. ඉතින් අපිට මං අර කිව්වාගේ මූලික අධ්‍යයනයේදී මේ චූටි කාලෙදී හරි අමාරුයි හැම පැලයක්ම එක වගේ. ඉතින් මේ බලන්නකෝ. දැන් අපිට මේ දෙවෙනි එක. ඔයගලන්ට මතක ඇති මම පැල 6ක් ඕඩර් කරා, වර්ග 6ක් ඕඩර් කරා. අපි ඊට පස්සේ මේ ටික ඕපන් කරලා ඉවර වෙලා try කරමු අඳුර ගන්න නම් ටිකත් එක්ක මේ තුන්වෙනි පැලේ මේ හතරවෙනි පැලේ මේ අමතරයට මට පැල කීපයක් වෙන මේවල තියෙනවා මම ඕඩර් කරපු නැති. ඒක මම ඔයාලට පස්සේ පෙන්නන්නම්. මෙතන මේ මම ඇත්තටම එක පැලයක් ඕඩර් කරේ මේ රෝස් කියන එක. ඒකෙන් පැල 3ක් එවලා තියෙනවා. මේ විදිහට තව සකිලන් ටිකක් එවලා තියෙනවා වර්ග 3කින්. ඊට පස්සේ තවත් පාර්සලයක් තියෙනවා. මේක තමයි අර අයෝනියම් එකක් මම ඕඩර් කරේ. මේක දැකලානේ මම මේ සකිලන් විකුණන සෙලව අඳුරගත්තේ. මේක. එතකොට දැන් මෙතන තව වැඩියෙන් මං හිතන්නේ මට පැලයක් මං 6ක් නේ ඕඩර් කරේ. 1 2 3 4 5 6 7ක් තියෙනවා එතන. බලන්නකො මං හිතපු නැති තරම් ගස් මට එවලා තියෙනවා. මේ විදිහට මේ හොඳට ගස් පැල ටික පොඩි වෙන්නේ නැති වෙන්න එවලා තියෙනවා. මෙහෙම ටිෂු ගොඩක් දාලා මම දැන් සූදානම් වෙන්නේ මම අලුතින් මිලදී ගත්ත සකියුලන්ට් ටික රිපෝට් කරන්න. ඒකට මාධ්‍ය විදියට මම අරන් තියෙනවා කොහුබත්, ඒ වගේම කොම්පෝස්ට්, ඒ වගේම මේ තියෙන්නේ පමස්. සකියුලන්ට් ගොඩාක්ම කැමති කාබනික මාධ්‍ය වලට. ඒ නිසා මම කොහුබත් කොටස් 2ක් ගත්තා. කොම්පෝස්ට් කොටස් 1යි, ඒ වගේම පමස් එක කොටසක් ගත්තා. අපි යොදන මාධ්‍ය හොඳින් ජලය බැසගෙන යන මාධ්‍යයක් වෙන්න ඕනේ. මොකද ජලය රැඳිලා තිබුණොත් සකියුලන්ට් වල මුල් කුණු වෙලා යනවා. ඒ නිසා විශේෂයෙන්ම ඒ හින්දා තමයි මම මේ පමස් එකතු කරන්නේ. ඉතින් එහෙනම් දැන් මම මේ ටික මිශ්‍ර කරලා අපි අපේ ප්ලාන්ට් ටික වගා කරගමු.
සකිලන් වලට ගොඩාක් වතුර ඕනේ නැති බව ඔයගොල්ලන් දන්නවා. හැබැයි මේ ප්ලාන්ට්ස් ටික දැන් දවස් 5ක් විතර පෝස්ට් එකේ ඇවිල්ලා මුල් හොඳටම ඩ්‍රයි වෙලා තියෙන්නේ. ඒ නිසා මම වතුර යොදනවා දැන්. අපි මේ විදිහට වතුර යොදලා ඊට පස්සේ තෙතමනේ තියෙනවා නම් ආපහු ජල යොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඇත්තටම දිනපතා ජල යොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් සති 2කට විතර සැරයක් තමයි ගොඩක් උෂ්ණ තත්වයකදී වුණත් අපිට ජල යොදන්න ඕනේ. හැබැයි දැන් මේක ස්ටැබ්ලිෂ් වෙන්න ඕන නිසා මම අද මූලික වශයෙන් ජල යොදනවා. හැබැයි ගොඩාක් වතුර දාන්නේ නැහැ. ඒ ගහ වටේ තියෙන පස තෙත් වෙන්න විතරක් මම වතුර දානවා. දැනට මම මේක දැඩි හිරු රශ්මියකට නිරාවරණය වෙන තැනක තියන්නේ නැහැ. මම මෙතන තියලා තියෙනවා. මෙතන මේ මේසෙත් එක්ක හොඳට ඉරේලිය වැටෙනවා දවල් කාලෙට. ඒ නිසා මම මේ විදිහට දවසක් දෙකක් විතර මෙතන මේ පැල ටික තියලා ඊට පස්සේ තමයි ග්‍රීන් හවුස් එකකට වගේ මාරු කරන්නේ. එකපාරටම මේ පැල හොඳට එස්ටැබ්ලිෂ් වෙලා මේවෙන් තව චූටි පැල වගේ එනකොට තමයි එළියෙන් තියන්න මම බලාපොරොත්තු වෙන්නේ. මොකද මේ දවස්වල ගොඩක් තද රස්නයක් තියෙන්නේ අපිට. ඉතින් මේ පැල තාම පස්වලට මුල් අල්ලගෙන නැති නිසා එළියෙන් තියෙන එක පොඩි අවදානමක් තියෙනවා. ඉතින් සකිලන් ගැන ගොඩක් දේවල් ප්‍රොපගේට් කරන විදිය ගැන වගේම ගොඩක් දේවල් තව තියෙනවා දැනුම අපිට හුමාරු කරගන්න. අපි ඉදිරියේදී ගැන කතා කරමු. ඉතින් අලුත් දවසක තවත් ලස්සන වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු.